කොලයක්. මේක මෙහෙම මේක උඩට දාන්න. ඔයාගේ ගේට් එක L18. හරි. L18 sheet එක 21F. මේ ටික පරිස්සමෙන් තියාගන්න. මේක මේ දෙක ඉමිග්‍රේෂන් එකෙන් ගන්න ඕන. ගත්තන් පස්සේ ඔයාට දෙන්නේ පාස්පෝට් එකයි මේක විතරයි පරිස්සම් කරලා තියාගන්න. Okay, let's go. සුබ දවසක් වේවා ඔයගොල්ලෝ සියලු දෙනාටම. අදත් අපි KLIA 2 පර්යන්තයේ සිට අපේ මේ අයියා කෙනෙක් ලංකාවට යවන්න අපි දැන් මේ උදේ පාන්දර 5 ඉඳන් 28යි අපි ඇවිල්ලා ඉන්නවා. මේ අයියා ඇවිල්ලා අපි ගාවට ආවේ මං හිතන්නේ දවස් 5කට ඉස්සෙල්ලා නේ. දවස් 5කට ඉස්සෙල්ලා ඇවිල්ලා ඒ වැඩ ටික කරලා දීලා දැන් තමයි යන්නේ. මොකද හේතුව මොකද ෆ්ලයිට් ටිකට්ස් මේ මාසේ ගණන් වැඩි නිසා අපිට පොඩ්ඩක් ගණන් අඩු දවසක් බලලා තමයි ෆ්ලයිට් ටිකට් එක දාන්න ඕනේ. ඒක නිසා මේ ඉන්න අයට දැනගන්න මොකද්ද අපේ ආයතනයෙන් කෙරෙන්නේ, අපේ ආයතනයෙන් ඔයාට ලැබිච්ච සහයෝගය මොන වගේද දැනෙන්නේ කියන එක ගැන අපිට විස්තර ටිකක් කියන්න. මෙහෙමයි, මුලින්ම කියන්න ඕන මට මේ හරිම සන්තෝෂයි ඔබතුමා වගේ මනුස්සයෙක් මේ රටෙන් හම්බ වෙන මම මේ රටවල් දෙක තුනකට ගියා. ඒ මේ රටේ තියෙන පොඩි සිස්ටම් වෙනස් නේ. ඒකට අපි මොන දෙයක් දන්නේ නෑ මේ රටට ඇවිල්ලා. මේ ඉතින් සෑහෙන සහයෝගයක් දුන්නා මේ ඉමිග්‍රේෂන් ප්‍රශ්න ටික ඉවර කරලා හැමදේම කරලා ඉන්න නමාතැන් කෑම බීම ඔක්කොම ගමනාගමන සියලුම දේවල් සපයවුවා. වෙන රටක මෙහෙම මිනිස්සු නෑ. මොකද මම රටවල් තුනකට ගිහින් තියෙනවා. මේ ඒතර මනුස්සකම කියන එක ඉහළින් තියෙනවා. බොහොම ස්තුතියි. මිනිස්සුන්ට උපරිම උදව් කරනවා. ඕකේ, අනිවාර්යයෙන්. ඕකේ, බොහොම ස්තුතියි මේ අයියේ මේ අපිට ඔයාගේ දැනිච්ච දේ කිව්වට.